හස්තරේඛා පරීක්ෂා කිරීම කියලා කියන්නේ ඉතාම පෞරාණික විෂයක්. මුලින්ම මේ ශාස්ත්‍රය ආරම්භ කරලා තියෙන්නේ චීන ජාතිකයන් කියලා තමයි අදටත් විශ්වාස කරන්නේ. ඇතැම්මයි මේ ශාස්ත්‍රය මිත්‍යාවක් විදිහට සැලකුවත් චීනය, ඉන්දියාව වගේ දියුණු රටවල පවා මේ ශාස්ත්‍රය අදටත් භාවිත කරනවා. ඒ වගේම කෙනෙක්ට අවශ්‍ය නම් හස්තරේඛා ශාස්ත්‍රය මගින් පශ්චාත් උපාධියක්වත් හැදෑරීමේ හැකියාව තියෙනවා. ඒ විතරක් නෙවෙයි, හස්තරේඛා පරීක්ෂා කිරීම සම්බන්ධව උපාධියක් ලබාගත් ශ්‍රී ලාංකිකයන් පවා ඉන්නවා. ඉතින් බොහෝ දෙනෙක් හස්තරේඛා පරීක්ෂාවක් සිදු කිරීම මගින් විමසලා බලන කාරණයක් තමයි තමන්ට විදේශගත වීමේ වාසනාව තියෙනවද කියන කාරණාව. ඉතින් විදේශගත වීම පෙන්නුම් කරන පිටින් පහක් පිළිබඳව මම අද විස්තර කරනවා. එහෙනම් අපි බලමු විදේශගත වීම පෙන්නුම් කරන විශේෂ සලකුණු සහ රේඛා මොනවද කියලා. ඉතින් ඔයා පිරිමි පාර්ශවයේ කෙනෙක් නම් මම මේ කියන ලක්ෂණ ඔයාගේ දකුණු අතේ තියෙනවද කියලා බලන්න. ඔයා කාන්තා පාර්ශවයේ කෙනෙක් නම් මම මේ කියන ලක්ෂණ ඔයාගේ වම් අතේ තියෙනවද කියලා බලන්න. ඔයාගේ අතේ දඹර ඇඟිල්ලට පහලින් තියෙන මෙන්න මේ කොටස උඩට ඉස්සලා වගේ පැහැදිලිව තියෙනවා නම් ඔයාට විදේශගත වීමේ වාසනාව තියෙනවා. ඒ වගේම එම විදේශගත වීම අධ්‍යාපනයේ සම්බන්ධයෙන් සිදුවන විදේශගත වීම වෙන බොහෝ ඉඩකඩ තියෙනවා. ඔයාගේ සුලැඟිල්ලට පහළ ප්‍රදේශයේ මේ වගේ සමාන්තර රේඛා කීපයක් පිටලා තියෙනවා නම් විදේශගත වීමේ වාසනාව තියෙනවා. ඒ වගේම එම විදේශගත වීම රැකියාව නිසා ඔයාට ලැබෙන විදේශ සංචාර වීමෙන් වැඩි ඉඩකඩක් තියෙනවා. ඔයාගේ අතේ ඇඟිලි ලිහිල්ව තියාගෙන ඉති සුලැඟිල්ල සහ වෙදගිල්ල අතර මෙන්න මේ වගේ ගැප් එකක් තියෙනවා නම් ඔයාට විදේශගත වීමේ වාසනාව තියෙනවා. ඒ වගේම එම විදේශගත වීම රැකියාව නිසා ලැබෙන රාජකාරි මට්ටමේ ඒවා වීමට ඉඩක් තියෙනවා. ඔයාගේ අතේ මෙන්න මේ වගේ රේඛා එකක් හෝ කීපයක් පිටලා තියෙනවා නම් ඔයාට විදේශගත වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට විදේශ රැකියාවක් ලබා ගැනීමේ වාසනාවක් තියෙනවා. මේ වගේ රේඛා එකක් හරි තියෙන අතක මෙන්න මේ ස්ථානයේ ත්‍රිකෝණ ලකුණක් පිටලා තියෙනවා නම් විදේශ ධනය මගින් ධනවත් වීමේ වාසනාව තියෙනවා. ඔයාගේ අතේ මේ වගේ රේඛා කීපයක් පිටලා තියෙනවා නම් කීපවරක් විදේශගත වීමේ වාසනාව තියෙනවා. එහෙම නැතුව මේ ස්ථානයේ රේඛා එකක් පමණක් පිටනවා නම් එක්වරක් විදේශගත වීමේ වාසනාව තියෙනවා. මේ විදියට පිටන රේඛා කෙටි රේඛා නම් විදේශ සංචාරද, දිගු රේඛා නම් විදේශ රැකියාවද පෙන්නුම් කරනවා. දැන් අපි බලමු විදේශ රටක පදිංචි වීමේ වාසනාව තියෙන කෙනෙකුගේ රේඛා සටහන මොන වගේද කියලා. ඔයාගේ මාපට ඇඟිල්ල සහ දඹර ඇඟිල්ල අතරින් ආරම්භ වෙලා වක්‍රාකාරව මැණික් කටුව පැත්තට එන මෙන්න මේ රේඛාව ජීවන රේඛාව කියලා හඳුන්වනවා. ඔයාගේ මේ ජීවන රේඛාව පැහැදිලි අතුරු රේඛාවකට බෙදලා තියෙනවා නම් සහ අපි මුලින් සඳහන් කරපු ලක්ෂණ පහෙන් එකක් හෝ ඔයාගේ අතේ පිටලා තියෙනවා නම් විදේශ රටක පදිංචි වීමේ වාසනාව තියෙනවා. ඉතින් ඔයාගේ අතේ මේ කියපු රේඛා කිසිවක් නැහැ කියලා කනගාටු වෙන්න එපා. මොකද ඔයාගේ අතේ දැනට පිටලා තියෙන රේඛා හැමදාම එකම විදියට තියෙන්නේ නැහැ. තියෙන රේඛා මැකී යාම, අලුත් රේඛා මතුවීම, තියෙන රේඛා අතුරු රේඛා වලට බෙදී යාම වගේ දේවල් සිදුවෙලා ඔයාගේ අතේ දැන් තියෙන රේඛා සටහන වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ සිදුවන වෙනස් වීම වලින් විදේශගත වීම වලට අදාළ සලකුණු සහ රේඛා ඔයාගේ අතේ නිර්මාණය වෙන්න පුළුවන්. එහෙනම් තවත් දවසක නැවතත් හමු වෙමු.